आईपोवन के लिए पिलगाना टेक्कील के यूट्यूब चैनल यालो हेम कैनिकम इति अदा मंगवा फोटोशॉप ट्यूटोरियल पड़ा अलग प्रैक्टिकल वीडियो पलवे वीडियो के मंगवा टूल्स कैन इतम मूव टूल इवे रेक्टांगल मे टूल सह लस टूल टूल कंकाल मैं मेमे प्राक्टिकल कपिकर बलापुर प्राक्टिकल वाला मम की खाली करके गटल सागत मम्मी सती वाले प्राक्टिकल करगनी मैं मेमे निर्माण मंगवाड़े करके मैं मिधन तीन मैं मे इमेज के तीन ऑब्जेक्ट भावता करला मैं मेट भावता करला मैं मे विधि निर्माण करके थिंग आप बल मुखद मे निर्माण करके ओपन करगा अलग फोटोशॉप ओपन करगा न्यू डॉक्यूमेंट का क्रिएट करगा मंगवा सैंपल इमेज डाउनलोड करगा डिस्क्रिप्शन के दालती है मेके वीडियो के मैं दालती पुनः थिंग वाला ये मेकेट ओपन करगा इमेज मम्मी फाइल ओपन के ओपन करगा इतनी मेवी दीट ओपन करगा ओपन करगा पास अभी मैं मेक समय फाइनल रिजार्ट हटियट का मैं मे इमेज सदा भावित आकर वाला कंट्रोल सीरो मेवा सैजर पुलवा मे इमेज के इतनी मैं मेवी दीट निर्माण अवसान निर्माण करगा मैं मे इमेज के भावित आकर थिंग आप ये न्यू डॉक्यूमेंट दावित आकर सैजर हिता मेवी दीट वाला डिफॉल्ट कमकने मेमे न्यू डॉक्यूमेंट ओपन करगा ओपन करगन वाला करना मेन मे इमेज मतकटिया मेकि कुहमद मेट हदलाती इट पास वाला पुलवा मेन मे इमेज हपला क्रोप करना मेन मे डॉक्यूमेंट द्वारा मेके मेन मे वे फाइनल स्टार्ट बागा आप बल कुहमद मेक करके इतनी मेके वाला करना मेन मे मूव टूल इवागे मेन मेतन रेक्टांगल मे टूल इवागे मैं लसो टूल मेन मे टूल तुन तम मे सद भावित आगे किसीम टूल का भावित आगे दील इतनी ये टूल तुन भावित आगे आप बल कुहमद मे निर्माण निर्माणी के वाला तीन मेन मेक क्रॉप करगा इतनी वाला पुलवा कंट्रोल प्लस सूम करगा मेट सूम करगा स्पेस बार मौस मे हाट मे हाट ट्रैक करगा पुलवा इट पास वाला पुलवा इकट्ड गलपेन टूल मुखला टूल मेतनी बागा इट कल वाला बला मेन मेतन मे लेर की मेतन लोके अक्टना मे लोके अक्टने लेर के वटला तीन मे लेर के इंगट वर बे मे लोके का इन करगा बतकर एक अपड़कर तीन मे डबल डिखर मेन मे दिए इट पास ओके बाधन दंग वाला पुलवा मेक वाला आवाशन विनाकरगा दंग वाला तीन मेतनी नवता कंट्रोल सीरो सैज पुट विनाकरगा मेन मे दिए इट पास मैं महाभाव सोम करगा मेक सोम करगा वाला करना तीन मेकट गेलपैन टूल तोरगा मिता मग वाला के लिए रेक्टांगल मैग टूल मेकतीन टूल मेकट गेलपैनी ने वाला मैं मेक इलेप मैग टूल की मेकट संहारे मैं मे दिए दागा बोलवा इक मेट सिलेक्शन दागा सिलेक्शन दागा मैं सिलेक्ट की मैं सिलेक्ट ट्रांसफॉर्म सिलेक्शन के मैं मेके वाला पुलवा मैं सिलेक्शन मेवे दिए एदगने एदगन वाला पुलवा मैं मेवे दिए सिलेक्शन वाला आवाश विधि लोक पड़ी करगा मेवे दिए सिलेक्शन दागा पेन वाला इक गुड़ा खरदरा मेहम मे विधि सिलेक्शन दागा मे विधि वाला यहाँ मेहा करला
ගොඩක් වෙහෙසට පත් වෙලා තමයි මේක හදාගන්න වෙන්නේ. ඉතින් ඒක අපිට ගොඩක් අපහසු නිසා අපි මොකද කරන්නේ මේකට භාවිතා කරන්න බෑ කියන එක ඔයාලට තේරෙනවා. ඉතින් මීට වඩා පහසුයි අපිට මේ සඳහා control d වල මේ සිලෙක්ට් කරන එක නැති කරගන්න. මීට වඩා පහසුයි අපිට මේ සඳහා ලැසෝ ටූල් එකේ තියෙන මැග්නටික් ලැසෝ ටූල් කියන එක දාගන්න එක. මොකද ඒක කලර් තෝරගෙන තමයි මේකට සිලෙක්ෂන් එක දාගන්න. ඔයාලට පේනවා ඇති මම මෙහෙම ඉක්මනින් දාගෙන යන්න. ඔයාලට පේනවා ඇති මේ ඔබ්ජෙක්ට් එකේ තියෙන කලර් එක හොයාගෙන යා ඔටෝමැටිකලිම එයාලගේ සිලෙක්ෂන් එක දාගන්නවා. ඉතින් ඔයාලා මේක හිමින් කරන්න. මම මේක වේගෙන් කරාට හොඳට අත හුරු කරගන්න මේක මේ ලැසෝ ටූල් එකට. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් සිලෙක්ෂන් එක දාගන්න. සිලෙක්ෂන් එක දාගෙන ඔයාලට පුළුවන් මේකේ දැන් අපිට අවශ්‍ය කරනවා මේක කොපි කරගන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ edit කියන එකට ගිහිල්ලා මේක කොපියක් ගන්නවම කොපි edit කොපි කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ document එකට ගිහිල්ලා මෙන්න මේ edit කියන එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට paste කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් නැවතාවක් move tool එකට යන්න. move tool එකට ගිහිල්ලා මේ object එක උඩ click කරන්න. click කරලා control එකයි t එකයි press කරලා ඕල්ට් එකත් ප්‍රෙස් කරගෙන මෙන්න මේ විදිහට මවුස් එකෙන් ඩ්‍රැග් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක ඔයාලට අවශ්‍ය සයිස් එකට මේක සයිස් කරගන්න. ඉතින් දැනට අපි මෙන්න මේ වගේ සයිස් එකක් තියාගමු. මේම තියාගෙන මෙන්න මේක මේ හරිය ක්ලික් කරන්න. එහෙම නැත්නම් එන්ටර් කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට නැවත වතාවක් අර ඉමේජ් එකට ගිහිල්ලා control d ඔබලා ඒ සිලෙක්ෂන් එක අයින් කරන්න පුළුවන්. ආපහු ස්පේස් බාර් එකයි මවුස් එකයි භාවිත කරලා මෙහෙම හා මෙහා කරගෙන අපි ඊළඟට crop කරගන්න ඕනේ මොකක්ද කියලා බලමු. මම මෙතනදි මෙතන crop කරගන්න මෙන්න මේ object එක. ඒකට මම භාවිත කරන්නේ මෙන්න මේ tools තුනෙන් magnetic lasso tool කියන එක. ඉතින් අපි බලමු මෙන්න මේ විදිහට මේකෙන් selection ටික දාගෙන යනවා මම. ඔයාලා මේක තියෙන මේකේ තියෙන හැම tools එකක්ම භාවිත කරලා selection දාන්න බලන්න. ඊට පස්සේ ඔයාලට තේරෙයි ප්‍රැක්ටිකලිම මොකද මේක දාන්න බැරි මොකද්ද මේකේ තියෙන දෝෂ කියන එක. මම මේ කියන එකම මං කරන එකම බලන් ඉඳලා කරා කියලා ඔයාලට එකෙන් තේරුමක් නැහැ. ඒ හින්දා ඔයාලා හැම ටූල්ස් එකක්ම යූස් කරන්න මේ සඳහා මේ හැම ඔබ්ජෙක්ට් එකක්ම crop කර ගැනීම සඳහා. ඉතින් අපිට එතකොට අවසානයේදී හොඳම ටූල්ස් එක මොකක්ද කියලා ඔයාලට තෝරගැනීමේ හැකියාව ඔටෝමැටිකලිම හැදෙයි. ඉතින් මෙන්න මේ විදිහට මම සිලෙක්ෂන් එක දාගන්නවා. දාගෙන edit කියන එකට යනවා. ඊට පස්සේ මම මේක මෙන්න මේ විදිහට copy කර ගන්නවා. ඊට පස්සේ මට අවශ්‍ය කරන document එකට ගිහිල්ලා edit කියන එකට ගිහිල්ලා නැවතවතාවක් paste කර ගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති මේක ඇවිත් තියෙනවා. නැවතවතාවක් මම move tool එකට ගිහිල්ලා මේක උඩ click කරනවා. click කරලා control t කියන එක ඔබලා alt එකත් එක්ක මෙන්න මේ විදිහට මේකේ size එක හදා ගන්නවා. හදාගෙන මම මේ විදිහට මේක ගෙනල්ලා තියා ගන්නවා මෙතනින්. මේ විදිහට තියලා මම enter කියන එක press කරනවා. ඊට පස්සේ නැවතවතාවක් මේකට එන control d ඔබලා selection එක අයින් කර ගන්නවා. අයින් කරගෙන ඊළඟට මට අවශ්‍ය කරනවා මෙන්න මේ object එක. මම මේ object එක crop කර ගැනීම සඳහා මෙතනදී භාවිත කරනවා ඒ lasso tool එකේම තියෙන magnetic lasso tool එක තමයි වඩාත් ගැලපෙන්නේ මෙතෙන්ට. නමුත් මම ඔයාලට මේ lasso tool එකේ නුත් මොකද වෙන්නේ කියන එක නැවත වතාවක් මතක් වෙන්න මේ විදිහට lasso tool එකෙන් මේක ඇඳගෙන යනවා. ඉතින් ඔයාලා මේ lasso tool එකට හොඳට අත හුරු කරගත්තොත් මේකෙනුත් ලොකු වැඩක් ගන්න පුළුවන්. මේ විදිහට ඔයාලා මේක සම්පූර්ණයෙන් අඳින්න ඕනේ නැහැ. මෙච්චරක් ඇඳන් ගිහලා මේක අතහැරියට පස්සේ selection එක මෙතනින් මේ විදිහට වැටෙනවා. ඊට පස්සේ මම කරන්න නැවත වතාවක් edit කියන එකට යනවා. edit කියන එකේ copy කියන එකට ගිහිල්ලා නැවත වතාවක් edit paste කියලා මේ විදිහට මේකට copy paste කරගන්න. නැවත වතාවක් මම මේක උඩ click කරලා control t ඔබලා මේ විදිහට alt එකෙන් මේක පොඩ්ඩක් zoom කර ගන්නවා. ඊට පස්සේ නැවත වතාවක් enter ඔබනවා. එකත් අපි පැත්තකින් තියාගමු දැනට. ඊළඟට අපිට අවශ්‍ය කරන්නේ මේකෙදි මෙන්න මේ ඉමේජ් එක තමයි final result එක තමයි අපිට ගන්න ඕනේ. දැන් අපි මේක crop කරගත්තා. ඒ වගේම මේක crop කරගත්තා. මේකත් crop කරගත්තා. දැන් අපිට අවශ්‍යයි මෙන්න මේ ඔළුවේ තියෙන කොණ්ඩේ කොටස කපා ගන්න. ඊළඟට අපි මෙන්න මේ විදිහට control d ඔබලා selection එක නැති කරගෙන මේ විදිහට අපි zoom කරගන්නවා. කරගෙන මේකටත් අපිට භාවිත කරන්න පුළුවන් lasso tool එකම. ඉතින් මම මෙතනදී magnetic lasso tool එක මේකට භාවිත කරනවා. ඔයාලා මම අර ඉස්සෙල්ලා කියපු විදිහට හැම tools එකක්ම මේ සඳහා භාවිත කරලා බලන්න. මොකද tools ටික ඔයාලා භාවිත වෙනකොට තමයි මේකේ වෙන්නේ මොකද්ද කියන එක හරියටම ඔළුවට වැටෙන්නේ.
මම ඔයාලට කියලා දුන්නට මේක වැඩක් නැහැ. හොඳට අතපත ගහලා මේකේ වැඩ කරන්න ඕනේ. මට ඔයාලට පුළුවන් මේකට පොඩි උත්තේජනයක් දෙන්න විතරයි. මේක සාර්ථකව නිර්මාණශීලීව කරගන්න පුළුවන් වෙන්නේ ඔයාලගේ හැකියාව මත. නැවත වතාවක් මම එඩිට් කියන එකට ගිහලා කොපි කරගන්නවා. මේ විදිහට එඩිට් පේස්ට් කියලා මම මේක පේස්ට් කරගන්නවා. නැවතත් අර විදිහටම control T බලලා ඔයාලට පුළුවන් මේ විදිහට මේක සයිස් කරගන්න. මම මේ විදිහට මේක මෙතෙන්ට යොදනවා. යොදලා වැල්ල මම enter press කරනවා. ඊළඟට අපිට අවශ්‍යයි මෙතනදී මෙන්න මේක. ඒකට අපිට පුළුවන් මෙතන තියෙන මේ left එක මේක tool එක භාවිත කරන්න. මෙන්න මේ විදිහට අපිට පුළුවන් selection එක දාගන්න. දාගෙන අපිට පුළුවන් මේකේ select කියන එකට ගිහිල්ලා transform selection කියන එකට ගිහිල්ලා මේ විදිහට selection එක යහා මෙහා කරගන්න. ඉතින් අපි මෙහෙම මේක size කරගැනීමේ හැකියාවක් තියෙනවා. මෙහෙම කරලා මේ හරිය ක්ලික් කරන්න. ක්ලික් කරලා edit කියන එකට ගිහිල්ලා නැවත වතාවක් copy කරගෙන මේකට test කරගන්න. ඉතින් control T කිය ඔබලා මේ විදිහට නැවත වතාවක් ඔයාලට පුළුවන් මේක zoom කරගන්න. නැවත වතාවක් enter ඔබලා මම කරනවා. මේ විදිහට මම මෙතන තියෙන මේ theorem ටික අපිට අවශ්‍ය කරන ටික දැන් කපා ගන්නවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන්. මන් මෙන්න මේ විදිහට මට අවශ්‍ය කරන ඔබ්ජෙක්ට් සේරම ටික මේකෙන් එඩිට් කරගෙන ක්‍රොප් කරගෙන මේකට මම ගෙන ආවා. දැන් මට අවශ්‍ය කරන්නේ මෙන්න මේ විදිහේ ෆයිනල් රිසල්ට් එකක් ලබා ගන්න. දැන් මට මේක අවශ්‍ය වෙන්නේ නැහැ. මම මේකෙන් මට ගන්න ඕනේ අවශ්‍ය කරන හැම දෙයක්ම අරගෙන ඉවරයි. ඒ හින්දා මම මේක මෙතනින් ඉවත් කරගන්නවා මෙන්න මේ විදිහට. දැන් ඔයාලට තියෙන්නේ මේ ඉමේජ් එක බලාගෙන මේක ගොඩනගා ගන්න. ඉතින් ඔයාලට මේක මේ විදිහට මාර්වවීකරණ එක අපහසු නම් ඔයාලට පුළුවන් control tab කියන එකෙන් මෙන්න මේ විදිහට මේක එහා මෙහා මාරු කරගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ window කියන එකට ගිහිල්ලා මේක arrange කියන එකට යන්න. arrange කියන එකේ මෙන්න මෙතන තියෙනවා two up vertical කියන එක. මෙන්න මේක හදාගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක බලාගෙන මේක නිර්මාණය කරගන්න. ඉතින් ඔයාලට දැන් කරන්න තියෙන මේකේ තියෙන විදිහට මේක නිර්මාණය කරගන්න. අපි බලමු කොහොමද මේක නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඔයාලට වඩාත් පැහැදිලිව පේන්න ඕනි හින්දා මම මේක පොඩ්ඩක් zoom කරගන්න. මේක zoom out කරගමු අපි. මේක තරම් අපිට වැදගත් වෙන්නේ නැති හින්දා මේක අපි zoom කරගමු මේ විදිහට. zoom out කරගමු ටිකක්. ඒකන මේ විදිහට හදාගමු. දැන් අපිට මෙන්න මේ විදිහ නිර්මාණයක් තමයි කරගන්න තියෙන්නේ. මේක තමයි දැන් අපි ඉන්න ඩොකියුමන්ට් එක. ඔයාලට පේනවා මේකේ තියෙන ලේයර්ස් ටික. එකේ ඉඳන් 9ට යනකම් ලේයර්ස් 9ක් තියෙනවා. ඒ කියන්නේ මෙතන තියෙන මේ ඔබ්ජෙක්ට් 9 තමයි මෙතන ඉඳන් මෙතෙන්ට තියෙන්නේ. මේ බෑග්ග්‍රවුන්ඩ් කියන එකෙන් තියෙන මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන සුදු බෑග්ග්‍රවුන්ඩ් එක. ඉතින් මේ ලේයර් පැලට් එක හැසිරෙන තාල පොඩ්ඩක් ඔයාලා ඉගෙන ගන්න ඕනේ. ඉතින් ඔයාලට පොඩ්ඩක් බලපුවාම චූටි කාරණා ටිකක් කියලා දෙන්නම්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ ඔබ්ජෙක්ට් එක හැම එකකටම වඩා පහතින් තියෙන්නේ. මේ ඔයාලට පේනවා ඇති හැම එකක්ම මේ තියෙන හැම ඔබ්ජෙක්ට් එකක්ම තියෙන්නේ මේකට වඩා උඩින්. ඔයාලට පේන ඇති මේක තියෙන්නේ හැම එකකටම වඩා යටින්. ඒකට හේතුව තමයි මෙතන මේ ලේ පැලට් එකේ ලේයර් තියෙන ඒ වගේ යටම තියෙන ලේයර් එක තමයි මෙන්න මේක. ඒ නිසා තමයි මේ ලේයර් එක පහතින්ම ඔයාලට මේ විදියට දිස් වෙන්නේ. ඉතින් ඔයාලට මේ ලේයර් එක මේ විදියට මැදට ගිහින් දාන්න පුළුවන්. එතකොට ඔයාලට පේන ඇති මේ සමහරක් ඒ වයට සමහරක් ඒ උඩ. ඉතින් අපිට අවශ්‍ය විදියට මේ ලේයර් එක හසුරව ගන්න පුළුවන් උඩයට දාලා. ඒක ඔයාලට මේක කරද්දි තේරේ. දැන් ඉතින් මේ ටික අපි පොඩ්ඩක් එහා මෙහා කරගෙන අපි අපේ නිර්මාණය කරන්න පටන් ගමු. මෙන්න මේක තමයි අපේ ප්‍රධාන මංගි. ඉතින් මේ විදියට අපි ඒක තියාගමු. මේ විදියට තියලා මෙන්න මේ බෝ එක අරගෙන ඇහිලා මෙන්න මෙතනින් තියමු. දැන් ඔයාලට පේනවා ඇති මේ ලේයර් එක තියෙන යටින් මෙන්න මේ ලේයර් දෙක කියන එක මෙන්න මේක ඊට උඩින් තියෙන. ඔයාලට පුළුවන් මේ ලේයර් 1 2 3 කියන එකට වඩා වෙනස් නමක් යොදා ගන්න ඕන නම් මේ ලේයර් කියන එක ඩබල් ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදියට රීනේම් කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපි මෙතනදී මේ ටික මෙහෙමම තියමු. ඉස්සරහට අපි මේ ලේයර් නම් කරනවා. එතකොට ඔයාලට ඒව ඉගෙන ගන්න පුළුවන්.
ඊළඟට අපිට අවශ්‍ය කරන්නේ ප්‍රධාන වශයෙන් මෙන්න මේ කොණ්ඩේ. ඉතින් ඒකත් අපි මෙන්න මේ විදිහට මෙතනින් ගෙනත් තියාගමු. ඉතින් මේක නිකන් ඔයාලට පේන ඇති නිකන් ගොඩක් උසයි වගේ ටිකක් මේක පළල්ව තිබුණා නම් ටිකක් අපිට හොඳයි වගේ දැනෙනවා. ඒ හින්දා මම මේකේ control T ඔබලා මෙන්න මේ විදිහට පොඩ්ඩක් මේක shift එකත් ඔබාගෙන මෙන්න මේ විදිහට හදා ගන්නවා. මෙන්න මේ විදිහට තියන enter ඔබනවා. මේක size එක විශාලයි නම් අපිට පුළුවන් control T ඔබලා මේ විදිහට පොඩ්ඩක් අඩු කර ගන්න. මේක control T ඔබලා අපි ටිකක් පොඩි කරගමු. දැන් අපිට අවශ්‍ය කරනවා මේකේ S2 එකට අපිට මෙන්න මේ කැරට් කෑල්ල තමයි ගන්න ඕනේ. control T ඔබලා අපි එක size එක හදාගමු මෙන්න මේ විදිහට. සාමාන්‍යයෙන් අපිට ගැළපෙන size එකක් මේ වගේ size එකක් හොඳයි. දැන් ඔයාලට ගැටලුවක් එනවා ඇන්දී අපි මේවා එකයි කපා ගත්තේ. දැන් කොහොමද අපි තව එකක් හදාගන්නේ? ඒකට අපි ආය අර ෆොටෝ එක ඕපන් කරගෙන කපා ගන්නවද නැද්ද කියලා. ඉතින් ඒක එහෙම ඊට වඩා අපිට ලේසි ක්‍රමයක් තියෙනවා. ඒකට කරන්න තියෙන්නේ ඔයාලට මෙන්න මේ අපිට අවශ්‍ය කරන මේ රව මෝඩ ක්ලික් කරන්න, ඔබ්ජෙක්ට් එක උඩ ක්ලික් කරලා ඕල්ට කියන එක ප්‍රෙස් කරගෙන මවුස් එකෙන් මෙන්න මේ විදිහට ඇදගෙන යන්න. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට ඒ විදිහම එකක් කොපියක් ලබා ගන්න පුළුවන්කම තියෙනවා. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ ලේයර් 7ට උඩින් ලේයර් 7ේ කොපියක් ලැබිලා තියෙනවා කියලා පෙන්නනවා. ඉතින් මෙන්න මේ විදිහට අපිට ලේයර් එක හදා ගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති දැන් අපිට අවශ්‍ය කරන්නේ මොකද්ද? ඇහිබැම හදා ගන්න. අපිට ඇහිබැම හදා ගන්න ඔයාලට මේක මෙන්න මේ විදිහට හදාගෙන ඇහිබැම හදා ගන්න අපිට මෙන්න මේ කෝණ මෙතෙන්ට ගෙනත් තියා ගන්න. ඒක මෙතෙන්ට විශාල වැඩි. ඒක අපි කුඩා කරගමු control T ඔබලා. මෙන්න මේ විදිහට මම මේක කුඩා කර ගන්නවා. කුඩා කරගෙන මෙන්න මේ විදිහට මෙතෙන්ට යදනවා. මේකත් අපිට කොපියක් ගන්න ඕනේ. ඒකට කරන්න ඕනෙත් ඕල්ට් එක ප්‍රෙස් කරගෙන මෙන්න මේ විදිහට මේ පැත්තට ඇදගෙන යන්න. දැන් ඔයාලට පේනවා ඇති මේක එකම පැත්තට තියෙන, අපිට මේක අනිත් පැත්ත හරව ගන්න ඕනේ. ඒකට අපිට ලේසියෙන්ම කරගන්න පුළුවන් මෙන්න මේ edit කියන එකට ගිහිල්ලා. edit කියන එකේ තියෙනවා transform කියලා. මෙන්න මේක මෙන්න මේ flip horizontal කියන එක ක්ලික් කරන්න. එතකොට මේක අනිත් පැත්ත හැරෙනවා. මෙන්න මේ විදිහට ඔයාලට ඒක දාගන්න පුළුවන්. එතකොට දැන් අපි මේකේ ඇහිබැමි දෙකත් හදාගෙන ඉවරයි. දැන් අපේ මේ ඇහැ හදාගමු. ඒකට අපිට තියෙන control T press කරලා මෙන්න මේ විදිහට මේක පොඩ්ඩක් zoom out කරගෙන මේ විදිහට මෙතනින් ගිහින් තියාගන්න. අරකට වඩා කුඩා වෙන විදිහට මෙහෙම තියාගෙන ඒකෙත් කොපියක් ඔයාලට ගන්න පුළුවන්. old එක press කරගෙන මෙන්න මේ විදිහට ගිහින් තියාගන්න. දැන් ඔයාලට පේන ඇති ඇස් දෙකත් අපි හදාගෙන ඉවරයි. ඊළඟට අපිට ලේසි නහය ගෙනත් තියාගන්න තියෙන. ඒක අපි මෙන්න මේ විදිහට මෙතනින් ගෙනත් තියාගමු නහය. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ කන් දෙක හදාගන්න. ඒකට මේක උඩ ක්ලික් කරලා control T ඔබලා මෙන්න මේ විදිහට මේක එහා මෙහා කරගන්න පුළුවන් මවුස් එකෙන්. ඉතින් මේ විදිහට shift එක ඔබාගෙන කරපුවම ඔයාලට මේක කෙලින් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට දැන් කන තියන්න ඕනේ. ඒක පොඩ්ඩක් අපිට zoom out කරගන්න ඕන නම් මේ විදිහට අපිට ඒක කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මෙහෙම තියලා enter press කරන්න. ඊට පස්සේ ඒකෙත් කොපියක් අරගෙන යන්න මෙන්න මේ පැත්තට. ඒකත් අර විදිහටම ඔයාලට තියෙන edit කියන එකට ගිහිල්ලා මෙන්න මේ transform කියන එකෙන් මෙන්න මේ flip horizontal කියන එක ක්ලික් කරන්න. එතකොට ඒකත් අපිට අවශ්‍ය විදිහට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඒකත් ගෙනල්ලා මෙන්න මේ විදිහට තියා ගන්න. දැන් ඔයාලට පේනවා ඇති අපේ නිර්මාණය ගොඩක් දුරට මේකට සමානව නිර්මාණය කරලා තියෙන. දැන් ඔයාලට කට හදා ගන්න තියෙන. ඒකට control T එක බල මේ විදිහට මේක zoom out කරගෙන මෙතනින් ගෙනත් තියන්න. ඊට පස්සේ enter එක press කරන්න. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මේ නිර්මාණය මෙන්න මේ විදිහට හදාගත්තා අපි. එතකොට මේකේ layer වල හැසිරීමත් ඔයාලට වැටහෙන්නේ නැති කොහොමද මේ layers ටික හැසිරුනේ කියලා. ඉතින් මේ layer එහා මෙහා කරලා බලන්න. එතකොට මේවා උඩ පහළ යනවා. මේක කොහොමද වෙන්නේ කියන එක ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් අපිට මේක අපි හදාගෙන ඉවරයි. ඒ හින්දා මේක වැඩක් වෙන්නේ නැහැ. ඔයාලට පේනවා ඇති මේක තියෙන්නේ මේක ප්‍රමාණය අපි හදාගෙන තියෙන සිරස් අතට. ඉතින් අපිට මේ ඉමේජ් එකෙත් පුළුවන් මේ විදිහට මේ ක්‍රොප් කරගන්න. ඉතින් මේක දැන් අපිට වැඩක් නැති හින්දා අපි මේක මෙන්න මේ විදිහට කැන්සල් කරගමු. කැන්සල් කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙනවා මෙන්න මේ
උඩින් නම් ගත්තාම 1 2 3 4 5 කියලා මෙන්න මේ 5 වෙනි ටූල් එක crop tool එක මේක උඩ එකපාරක් ක්ලික් කරන්න ක්ලික් කළා වලට පුළුවන් මෙන්න මේ විදියට මවුස් එකෙන් මෙන්න මේ විදියට මේ පැත්තට ඇදගෙන එන්න මේකත් මෙන්න මේ විදියට මේ පැත්තට ඇදගෙන එන්න ඇදගෙන ඇවිල්ලා enter press කරන්න එතකොට ඔයාලට මෙන්න මේ විදියට ඉමේජ් එක නිර්මාණය කර ගන්න පුළුවන් control 0 බල බලන්න මෙන්න මේ විදියට ඔයාලට ඔයාලා කරගත් නිර්මාණය දැන් බලා ගන්න පුළුවන්කම තියෙනවා ඉතින් මෙන්න මේ තියෙන layers ටික අපිට පුළුවන් select කරන්න අපිට එක layer එකකින් එක layer එක මේ විදියට select කරන ඒවා අපිට සමහර අවස්ථාවලදී layer දෙකක් එකපාර select කරන්න අවස්ථාව වෙන්න පුළුවන් දැන් මේ layer 3 තුනේ කොපියක් ඇවිත් තියෙන මේ layer දෙකම එකපාර අපිට select කරගන්න ඕන නම් control එකත් එක්ක ඔයාලට අවශ්‍ය layer එක මේ විදියට press කරන්න පුළුවන් එතකොට මේ දෙකම මෙන්න මේ විදියට එහා මෙහා කරන්න පුළුවන් මේ දෙකම අපිට එකපාර select වෙනවා අපිට මේ තියෙන layer එකේ ඉඳන් මෙන්න මේ layer 9 copy කියන එකට යනකම් එකපාර select කරගන්න ඕන නම් මෙන්න මෙතන මේ select කරලා shift එක ඔබාගෙන වලට මෙන්න මේ උඩම තියෙන 9 layer එක click කරාට පස්සේ මේ ඔක්කොම ටික එකපාර select කරගන්න පුළුවන් ඔයාලට මේ ටිකම එක group එකකට දාගන්න ඕන නම් folder එකකට දාගන්න ඕන නම් control g කියන එක press කරන්න එතකොට මෙන්න මේ වගේ group එකක් හැදෙනවා ඒ group එකට නමක් දෙන්න ඕන නම් ඔයාලට පුළුවන් මේ group 1 කියන එක උඩ double click කරලා මෙන්න මේ විදියට double click කරලා මෙන්න මෙතන නම වෙනස් කරන්න අපි මෙතන test කියලා නම වෙනස් කරගමු නම කරලා enter ඔබන්න එතකොට ඔයාලට පේනවා ඇති දැන් මේ තියෙන ඔක්කොම තියෙන මේ folder එක ඇතුලේ මේ group එක ඇතුලේ තමයි මේ ඔක්කොම ටික තියෙන්නේ ඉතින් මේ විදියට අපිට ඕන තරම් group හදාගන්න layers හදාගැනීමේ හැකියාව තියෙනවා ඉතින් මෙතනින් අපිට පුළුවන් මෙන්න මේ i mark එක තියෙනවනේ මේ i mark එක දැම්මාට පස්සේ මේ මේකේ pane එක visible කරන්න පුළුවන් ඒ වගේම visible නැති කරන්න පුළුවන් මෙන්න මේ විදියට ඉතින් අපිට folder එක lock කරන්න ඕන නම් ඒ lock කිරීමේ හැකියාවක් තියෙනවා මේ විදියට අපිට දැනට අවශ්‍ය කරන්නේ මෙන්න මේ ටික විතරයි දැනගන්න දැන් ඔයාලට අවශ්‍ය කරන නිර්මාණය වෙලා තියෙන්නේ ඉතින් මෙන්න මේක තමයි ඔයාලට මම ප්‍රැක්ටිකල් එක ඔයාලට කියලා දෙන්නම් කිව්වේ මෙන්න මේ ටූල්ස් තුනෙන් කරපු ප්‍රැක්ටිකල් එක තමයි මේ දැන් මම ඔයාලට කියලා දුන්නේ ඉතින් මෙන්න මේ ලැසෝ ටූල් එක ඒ වගේම රෙක්ටැන්ගල් මර්කි ටූල් එක සහ මූව් ටූල් එක කියන මෙන්න මේ තුනෙන් තමයි මේ ප්‍රැක්ටිකල් එක කරේ ඉතින් අපි ඊළඟ තියරි පාඩමෙන් හම්බ වෙමු අපි ඒකෙදි කතා කරනවා මෙන්න මෙතන තියෙන ක්වික් සිලෙක්ෂන් ටූල් එක ගැන ඒ වගේ මේකේ තියෙනවා මැග්නට් මැජික් වර්න් ටූල් එක ගැන කතා කරනවා ඒ වගේම ක්‍රොප් ටූල් එක ගැන කතා කරනවා ඒ වගේ මෙන්න මෙතන තියෙන මේ ටූල්ස් එක ගැන කතා කරනවා මෙන්න මේ ටූල්ස් තුන ගැන අපි ඉස්සරහට කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඉතින් ඔයාලට දැන් තේරෙන්නේ නැති ප්‍රැක්ටිකල් එක හොඳට ඉතින් වීඩියෝ එකත් එක්කලා රැඳිලා හිටපු ඔක්කොටම ස්තුතිවන්ත වෙනවා ඒ වගේම මේ ප්‍රැක්ටිකල් හොඳට කරලා මේ ටූල්ස් ටික හොඳට ප්‍රැක්ටිස් වෙන්න ඉතින් මේ වීඩියෝ එක ඔයාලට යම්කිසි ප්‍රයෝජනයක් වුණා නම් ලයික් කරන්න කමෙන්ට් කරන්න ඒ වගේම තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න මතක් කරන්නත් එපා හැමෝටම ගොඩක් ස්තුතියි